ඉතින් කොහමද යාළුවනි? අදත් මම ඔයාලට ගෙන තියෙනවා නියම සරුංගල් වීඩියෝ එකක්. ඉතින් ඔයාලට මතක ඇති මම දැනට දවස් ටිකකට කලින් දාලා තියෙන සාරිනා වීඩියෝ එක මගේ channel එකේ. ඉතින් ඒක හදන විදිය බලා ගන්න ඕන නම් ඒක වීඩියෝ එකට ගිහින් බලන්න. ඉතින් ඒක මම කොට නැට්ටක් තමයි දාලා තියුනේ. ඉතින් මම ඒක දිග කරලා මේ විදිහට නයික් කරලා යවුවා හිටිකොල දාලා. කලින් නම් සාරියකින් පොඩි නැට්ටක් අපල තමයි දැම්මේ. ඉතින් මම මේක කහයි කළුයි තමයි දැම්මේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් සුපිරියටම උඩ යනවා. ඒක ඉතින් මේක අඩි 60ක් දිගයි. ඔය තියෙන මං සරුංගල් යවන විදිය සාමාන්‍යයෙන් මේ වගේ ලොකු සරුංගල් ඉතින් ඔයාලට පේනවා ඉතින් ස්ලැබ් දෙකක ඉන්න එක ස්ලැබ් දෙකකින් නම් තව එක්කෙනෙක් අල්ල ගන්නවා අනිත් ස්ලැබ් එකකින් මං අදිනවා. මේ විදිහට තමයි උඩ යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් නියමටම උඩ යනවා සුපිරියට මුදුන් වෙනවා. ඔය පොඩ්ඩක් යටට බර මදි නිසා පොඩ්ඩක් දෙපැත්ත ගහන ගතියක් තියෙනවා. ඉතින් මම ආයි කියනවා මේ සරුංගලේ හදන හැටි බලා ගන්න ඕන මගේ channel එකට ගිහිල්ලා වීඩියෝ එකකින් තියෙන මගේ channel ලේසි බෝඩ් කියන නම අහලා තියෙන channel එක ක්ලික් කරලා ඉතින් වීඩියෝස් වලට ගිහිල්ලා මගේ අලුත්ම වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඉරේලිය වැටුණාට පස්සේ ඔයාලට පේනවා ඇති පට්ටම ආසනයි කහයි කළුයි දාපු නිසා පොඩ්ඩක් ඔයාලට පේනවා ඇති දැන් නම් දෙපැත්ත ගහනවා හුලං වැඩි නිසා යට රබ්බර මදි නිසා මම මේක යවුවේ size 12 වගේ තමයි. ඉතින් සයිස් 12 ලොකු වැඩි හරිනම් මේකට හරියන්නේ size 9 වගේ. උනට පට්ටේ රැද්දා. ඉටිගලටත් තුලම් බදින නිසා මේ දවස්වල කොහොමද තුලම් වැඩි නිසා. ඒ වලට පේන ඇති මේක මුදුනේ නැ හැටි. ඒ ඔලුවට මුදුන් වෙලා තින්නේ. හරි ඉතින් ඔය විදිහට සරුංගලේ ගොඩක් වෙලා තිබ්බේ නෑ. ඉතින් හුලං වැඩි වෙලා වෙච්ච දේ මෙන්න බලන්න. If I told you this was only gonna hurt, if I warned you that the fire's gonna burn, would you walk in? Would you let me do it first? Do it all. කන්ද පැත්තට ගියේ දැන් කැලේ පැත්තට. මම කඩංගියේ වෙලාවෙම උඩ ගියා වලට මේ සසෙන් බලලා කොහොමද සමුද්‍රේ තිබ්බ ගිහිල්ලා ගහක රැඳිලා වල්ගේ හොට් එක නදරගත්තා. ඒවල පේනදී සරුංගලේ පොඩ්ඩක් ඩැමේජ් වෙලා තිබුණා. හොටේ වරල් ටික ගලවලා ආවා. ඉතින් මම කළු පාටින් හොටේ වරල් දැම්මා. කලින් කොළ පාටින් දාලා තිබ්බේ. ඒවල පේනදී net එක පොඩ්ඩක් ඩැමේජ් වෙලා තියෙනවා ගහේ අත්තකට පැටලලා තිබිච්ච. ඉතින් කොහොමද කමන්නේ net එකත් ඔක්කොම ටික net එකත් යට කොනේ පොඩ්ඩක් කැඩිලා තිබුණා. ගහේ ඒ ටික ගන්න බැරි වුණා. ඉතින් මම ඉතින් ඒ ටිකත් අල්ලලා තව අඩි 10ක් විතර තා දික් කරා net. දැන් ඉතින් ඔයාලට පේන ඇති මම පෙන්නන්න net දිග. හරි ඉතින් ඔයාලට පේන ඇති මේ විදිහට කළු පාට තීරුවක් දැම්ම තව දිග කරලා හීනි තීරුවකුත් යටට කොනට නැට්ටේ. ඉතින් ඔයාලට පේන ඇති දිග මම පෙන්නන්නම් දැන්. මෙන්න මේ තරම් දිගයි පට්ටම දිගයි නැට්ට. දැන් නම් දෙපැත්ත හරියන්නේ නැහැ. ඉතින් මම මේ විදිහට උඩ යවලත් නැට්ට දික් කරන නිසා මේ විදිහට නැට්ට දිගට උඩ යවලත් මම වීඩියෝ එකක් දාන්න ෂෝට් එකක් channel එකට. ඒකත් බලන්න ලෑස්තිලා ඉන්න. ඉතින් ඔය සේරුවත් මෙන්න මේ ගන්නට දාගන්න මම කලින් සේරුව ගැන මම හිතන් කිව්වේ නෑ. ඉතින් ඔන්නම තමයි උනේ මගේ නාය සරුංගලේ. ඉතින් සුපිරියට මුඩ ගියා. අනිවාර්යෙන්ම ඔයාලා හදලා බලන්න. ඉතින් මම තවත් නයි සරුංගලයක් හදන්න ඉන්නවා ලොකු එකක් අඩි 5ක් විතර උසක්. ඉතින් මේක අඩි 4ක් විතර උස. ඉතින් අඩි 5ක 6ක 7ක වගේ අඩි 7ක වගේ ලොකු නෑ සරුංගලයක් හදන විදිහත් මම ඒක ගේන්නම්. ඉතින් මේක මම වල්දියකින් අලවන හැටි ගෙනාවේ නෑ. ගොඩක් අය වල්දිය අලවන දන්න නිසා. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මම අර සාරි නැට්ට දාලා යවපු වීඩියෝ ටිකක්.
ඉතින් ඔයාලට පේනවා ඇති එතකොට නැට්ට කොටයි. එතකොට එච්චර දෙපැත්ත ගැහුවෙත් නෑ. ලාවට වගේ දෙපැත්ත ගැහුවේ. ඉතින් මම හිතන්නේ මේක දෙපැත්ත ගැහුවේ යට බර වැඩි නිසා. ඉතින් ඔය උඩින් පෙන්නන විදියට මේ ෆොටෝ එකක් දාලා තියෙනවා මගේ YouTube එකේ වීඩියෝ එක. මේක හදන විදිය. ඒ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන්ම ඔයාලට හදන්න පුළුවන්. ඔක්කොම මිනුම් එක මම දාලා තියෙනවා. ඉතින් මේක හදන්නේ මම කනිකරම උණබට වලින්. ඉතින් ඒක නිසා කිතුල් පිටි නැති අයටත් ලේසි මේක හදන හැටි බලන්න. අනිවාර්යෙන් යට තියෙන channel එක මගේ ලෝගෝ channel එකේ ලෝගෝ එක ක්ලික් කරලා ගිහිල්ලා වීඩියෝස් වලට ගිහිල්ලා උඩින්ම තියෙන වීඩියෝ එක ක්ලික් කරලා බලන්න. ඉතින් මම ඉතින් කලිනුත් එව්වා මම මේ වගේ සාරි සරුංගලයක්. ඉතින් ඒක සාරි නයක් වගේ යට පොඩ්ඩක් හීනි කරලා හීනිම කරේ නෑ. ඉතින් ඒක නම් අඩි 5ක් වගේ උස ලොකු එකක්. අත්තටු පළල් සාරි සරුංගලයක්. ඉතින් මේකේ ඇව්වේ සයිස් 15න් වගේ. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.